මේ ස්කූටර් එකේ තියෙන LED projector හෙඩ්ලෑම්ප් එකෙන් රෑට රයිඩ් කරනකොට මාර්ගය පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඒ වගේම සේෆ්ටි එක සහ විසිබිලිටි එකත් වැඩි කරලා දෙනවා. මොකද මේකේ හොඳ බ්‍රයිට්නස් එකක් සහ ෆෝකස් බීම් එකක් තියෙන නිසා. මේ ස්කූටර් එකේ ෆ්‍රන්ට් ලයිට් වල තියෙන බ්‍රයිට් එකත් එක්ක Xoom 125 මේ ස්කූටර් එකට බෝල්ඩ් ලුක් එකක් ලැබෙනවා වගේම රයිඩ් කරනකොට ස්කූටර් එක කැපිලා පේනවා. ලෝ ලයිට් කන්ඩිෂන් එකකදී පවා ඒකට ඇඩැප්ට් වෙන්න මේ ස්කූටර් එකට පුළුවන් නිසා ඔයාට සේෆ් රයිඩ් එකකට අවශ්‍ය වෙන ස්ට්‍රෝං ලයිට්නිං සිස්ටම් එකක් මේ ස්කූටර් එකට ලැබිලා තියෙනවා. මේ ත්‍රොටල් එක ඔයාට ඉන්ස්ටන්ට් රෙස්පොන්ස් එකක් ලබා දෙනවා. ඒකෙන් ක්වික් වගේම ස්මූත් පවර් ඩෙලිවරි එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන ස්පීඩ් එක, ඒ වගේම ඇජිලිටි එකත් එක්ක ත්‍රිල් රයිඩින් එක්ස්පීරියන්ස් එකක් මේ ස්කූටර් එක ඔයාට ලබා දෙනවා. මේකේ ෆ්ලෝ බෝඩ් එකත් රයිඩර්ට හොඳ ස්පේස් එකක් ලැබෙන විදිහට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඔයාට ෆ්‍රන්ට් එකේ පොඩි පොඩි අයිටම්ස් දාගෙන යන්න පුළුවන් විදිහට ග්ලව් බොක්ස් එකකුත් ලැබිලා තියෙනවා. ඒ වගේම රයිඩ් කරන අතරතුර ඔයාගේ ෆෝන් එක චාර්ජ් කරගන්න USB port එකකුත් මේ ස්කූටර් එකේ තියෙනවා.